දවසක් කියලා ඔයගොල්ලෝ හැමෝටම ප්‍රාර්ථනා කරනවා. ඉතින් විභාගෙත් කිට්ටුයිනේ. දැන් ඔන්න විභාගෙට සූදානම් වෙන දරුවන්ට අපි අරගෙන ආවා මෝස්තර චිත්‍ර කාණ්ඩයේ යටතේ තියෙන මුළුතල මෝස්තරයක් අඳින හැටි. ඔන්න ඉතින් අද අපි ඔයගොල්ලොත් එක්ක කතා කරන්නේ මුළුතල මෝස්තර ගණයට වැටෙන බිත්ති සැරසිල්ලක් ගැන. ඉතින් ඔයාලට බිත්ති සැරසිලි නිතරම චිත්‍රයට නගන්න එනවා. ඒ වගේම සාරිපල්ලු ඔය එක එක නම් වලින් එන්නේ මේ මුළුතල මෝස්තරනේ. ඉතින් මේවයිදී ඕගොල්ලොන්ට අඳින්න වෙනවා ස්වාභාවික හැඩ, නිර්මාණාත්මක හැඩ, ඒ වගේම වියුක්ත හැඩ, ඒ වගේම සාම්ප්‍රදායික හැඩ එකට එකතු කරගෙන මෙන්න මේ වගේ මෝස්තර. අද අපි තෝරගත්තේ මෙන්න මේ විදියට ලස්සන චිත්‍රයක් ඔයගොල්ලොත් එක්ක අඳින්න. ඉතින් මේ චිත්‍රය අඳින්න උඩින් මං ඔයගොල්ලොන්ට කියන්න ඕනේ මේ චිත්‍රය ඔයගොල්ලොන්ට අඳින්න අද උදව් කළේ කවුද කියලා. ඒ තමයි උදයන්ගේ එගොඩ ගෙදර ටීචර්. අපි ටීචර්ටත් ස්තුතිවන්ත වෙලා මේ ලස්සන මෝස්තරය අඳින්නයි දැන් සූදානම් වෙන්නේ. මේක කුරුළු මෝස්තරයක් නේද? මේ වාගේ කුරුල්ලෝ ඉතින් ස්වාභාවික පරිසරයේ නන්නේ. මේ ස්වාභාවික පරිසරයේ දැක ගන්න නැති හිත ඇතුලේ ඇඳිච්ච කුරුළු රූප දෙකක්. ඉතින් මේ කුරුළු රූප දෙකේ වියුක්ත හැඩතලත් භාවිතා කරලා තියෙනවා. නූතන චිත්‍ර කලාවේ ප්‍රවණතාත් දැක ගන්න පුළුවන්. අපි බලමු මේ ලස්සන චිත්‍රය ඔයගොල්ලොත් එක්ක කොහොමද අපි නිර්මාණය කරන්න කියලා. ඉතින් මේ චිත්‍රය ඔයගොල්ලොන්ට බිත්ති සැරසිල්ලකට විතරක් නෙවෙයි ඕනම තැනකට ගැළපෙන විදියට පරිමාණය වෙනස් කරලා ඔයගොල්ලොන්ගේ චිත්‍ර කලාව පේපර් එකේ ලකුණු වැඩිපුර ගන්න භාවිත කරන්න කියලා අපි යෝජනා කරනවා. එහෙමනම් ඉතින් ඔන්න චිත්‍ර මේ විදියට ඇඳ ගන්න. දැන් ඉතින් පැස්ටල් මාධ්‍යයෙන් තමයි අපි වර්ණ ගන්නන්නේ. මුලින්ම අපි ගත්තා කහ පාට, ඊට පස්සේ අපි රතු පාට ගත්තා. ඒ දෙක එකට එකතු වෙනකොට මෙන්න මේ විදිහට නිල් පාටත් ටිකක් ගාගත්තා. මූලික වර්ණ තුන තමයි වැඩේට භාවිතා කරන්නේ. ඉතින් මේවා ටිකක් පරිස්සමට දැන් ටික ටික එකතු කරගන්න යන්නේ. මේකට අපිට සුදු වර්ණය භාවිතා කරන්න පුළුවන්. රතුයි නිලුයි එකතු වෙනකොට ටිකක් දම් පැහැය, ඒ වගේම රතුයි කහයි එකතු වෙනකොට ටිකක් තැඹිලි පැහැය හැදෙනවා. ඉතින් මෙන්න මේ විදියට වර්ණ ටික ටික එකතු කරගෙන නැවත නැවත සුදු පාටත් එක්ක මිශ්‍ර කර කර මෙන්න මේ ආකාරයට ලස්සනට මේ චිත්‍රය වර්ණ කරමු නේද? දැන් ඉතින් ඔන්න මෙන්න මේ විදියට මේ අපි එකතු කරගත්තු වර්ණ පින්තූර දෙකටම එකතු කරගෙන මෙන්න මේ විදියට ඇඟිල්ලෙන් එහෙම නැත්නම් පොළ ගුලියක් අරගෙන එහෙම නැත්නම් පුළුන් කෑල්ලක් අරගෙන හොඳට මිශ්‍ර කරගන්න ඕන. දැන් ඉතින් මිශ්‍ර කරගත්තාම ඔයගොල්ලෝ මෙන්න මේ වාගේ පෙනුමක් තියෙයි. ඉතින් අපි එකතු කරන වර්ණ බොහොම සමබරතාවයක් පෙන්වන විදියට මෙන්න මේ වාගේ තව බලා එකතු කරගන්න ඕන. මුළු චිත්‍රය පුරාම එක විදියට බලන්න ඕන. එතකොට ඔයාට මේකේ සමබරතාවය රැකෙන විදියට වර්ණ එකතු කරගන්න පුළුවන්. මේ වර්ණ හොඳට මිශ්‍ර කරන්නත් පුළුවන්. ඉතින් මේ වයිදී ඕන වෙනකොට අපි ලා පැහැය ගන්න උඩින් සුදු ආලේප කරන්නත් පුළුවන්. ගොඩක් තද පැහැයන් නම් තාම අපි චිත්‍රයට එකතු කරගෙන නැහැ. දැන් ඕගොල්ලොත් මෙන්න මේ විදියට චිත්‍ර කරගෙන යමුකෝ. දැන් ඉතින් මේ කුරුල්ලන්ගේ මූණු මේවා ඔක්කොම මෙන්න මේ විදියට පාට කරගෙන තියෙනවා. දැන් බලන්නකෝ ඔයාගේ චිත්‍රෙත් මේ තත්ත්වයට ඇවිල්ලාද කියලා. දැන් මේ අත් එතකොට මේ කොළ ටික එහෙමත් හොඳින් පාට කරගන්න ඕන.
කුරුල්ලන්ගේ ඇඟට ටිකක් දීප්තිමත් වර්ණ වයි වර්ණ විදියට ගැලපිලා යන විදියට තමයි එකතු කරලා තියෙන්නේ. කුරුල්ලන්ගේ හොට එහෙමත් මෙන්න මේ විදියට රතු පාට එහෙම භාවිතා කරලා වර්ණ ගන්න පුළුවන්. දැන් ඔයාගේ චිත්‍රෙත් මේ தත්ත්වයට ඇවිල්ලා තියෙනවා නම් අපිට මේ චිත්‍රේ තව ඉස්සරහට වර්ණ කරගෙන අරන් යන්න පුළුවන්. දැන් අපි බලමු මේ චිත්‍රය මෙහෙමම තියාගෙන නිමහම් වැඩ ටික කරගන්න නැතුවම පරිසරය පාට කරගන්නයි අපි යන්නේ. ඉතින් ඒකට අපි ගන්නේ රතු පාට. ඔන්න දැන් රතු පාට අරගෙන මේ සුදු පාටින් ඉතුරු වෙලා තියෙන හැම තැනටම ඒකාකාරීව ඝනව පේන විදියට රතු පාට ආලේප කරගන්න ඕන. මෙන්න මේ විදියට තමයි පාට කූර මේ වෙලාවේදී අපි වර්ණ ආලේපය සඳහා භාවිත කරන්නේ. ඊළඟට අපිට පුළුවන් අපි යටින් දාගත්තු මේ ලස්සන වර්ණයන් හොඳට මතුවලා පේන විදියට තද වර්ණ අරගෙන උඩින් මෙන්න මේ වගේ පුංචි වැඩක් කරන්න. අපි ඉස්සෙල්ලා මේ කොලේ කරලා බලමු. අපිට අත හුරු වෙන්නත් එක්ක නේද? ඔව්. මෙන්න මේ විදියට කොලේ මතු කරනකොට කළු පාට අරගෙන ගොඩක් ලස්සනට අපිට අර අපි ඉස්සෙල්ලා ආලේප කරගත්තු වර්ණය හොඳින් පේන්න ගන්නවා නේද? උන්න දැන් අපි ලස්සනට එක කොලයක් නිර්මාණය කරගත්තා. දැන් මෙන්න මේ ක්‍රමයට අපිට පුළුවන් මේ චිත්‍රය හැම තැනක්ම මෙන්න මේ විදියට තද වර්ණ අරගෙන මතු කරගන්න. දැන් ඉතින් මේ කුරුල්ලන්ගේ ඇඟේ හැමත් මෙන්න මේ විදියට පුංචි රටාවක් එන විදියට ලස්සනට වර්ණ කරගන්න උත්සාහ කරමු නේද? ඒකට අපි භාවිතා කරන්නේ නිල් පාට කූර. ඉතින් මෙන්න මේ විදියට තද වර්ණ අරගෙන මේ වැඩේ ටික කරගෙන යමු. එතකොට අපිට මේ කුරුල්ලගේ ඇඟ ඇතුලේ පුංචි රටාවක් මැවෙන විදියට මෙන්න මේ වගේ වැඩේ කරගෙන යන්න පුළුවන්. දැන් හොඳට මතක තියාගන්න ඉතින් විභාගෙට ලකුණු ගන්න ඕනේනේ. ඒ හින්දා අපිට නිර්මාණාත්මක වැඩ කරන්න වෙනවා. මේ වගේ අලුත් විදිහේ වැඩක් කරාම මේ චිත්‍රය දකින්න සර්ලා මැඩම්ලා ඔයාට ගොඩක් ලකුණු දෙන්න ඉඩ තියෙනවා නේද? අපි මේක අන්තර්ජාලයට එකතු කරයින් පස්සේ ඔයත් ඔයාගේ නිර්මාණාත්මක ශක්තිය මේකට එකතු කරලා තව මේකේ වෙනස්කම් කරගන්න ඕන. දැන් බලන්නකෝ අපි මේ කුරුල්ලගේ බෙල්ලෙන් පහළ කොටසට කළු වර්ණය ටිකකුත් එකතු කරලා තා ටිකක් ලස්සනට මේ නිර්මාණය කරගන්න විදිය. දැන් අපි ගත්තේ රතු වර්ණය නේද? ඔන්න රතු, දුඹුරු ඒ වගේ වර්ණ කාණ්ඩේ වර්ණ අරගෙන මෙන්න මේ විදියට කුරුල්ලගේ ඇඟේ ඉතුරු ටිකේ තියෙන රටාමය ස්වභාවය ලස්සනට මතු කරගන්නවා. ඉතින් ඒ අතර නිල් පාට, කළු පාට අරගෙන මේ කුරුල්ලගේ පිහාටු වල තියෙන ලස්සන නිර්මාණාත්මක ස්වරූපය මෙන්න මේ වගේ මතු කරගන්නකෝ. තව එළිය අඳුර පෙන්න ගන්න ඕන නම් නැවත ඔයගොල්ලන්ට මේ ඕන පාටක් ආලේප කරන්න පුළුවන්. දැන් ඉතින් ගොඩක් ලස්සනයි නේද? ඔයාගේ චිත්‍රෙත් මෙන්න මේ විදියට එළිය අඳුර මතුවලා එන විදියට හරිම ලස්සනට නිර්මාණය වෙලාද කියලා බලන්නකෝ. ගොඩක් ලස්සනයි නේද? එහෙමනම් ඉතින් ඔන්න ඔයාටත් දක්ෂ චිත්‍ර ශිල්පියෙක් වෙන්න පුළුවන්. මහන්සි වෙලා වැඩ කරන්න විතරයි තියෙන්නේ. ටිකක් මහන්සි වෙලා වැඩ කරන්නකෝ. එතකොට ඕගොල්ලොන්ට ගොඩක් හොඳ නිර්මාණ බිහි කරන්න පුළුවන්. ඇත්තටම ඉතින් මේවා බැලුවට විතරක් නම් මදි. ඔයා ඉතින් මේක බැලුවා වාගෙම ඔයාගෙම කියලා නිර්මාණ පටන් ගන්නත් ඕන නේද? ඔන්න බලන්නකෝ අපි දැන් අපේ චිත්‍රේ මූලික අදියර පාට කරගෙන ඉවරයි. එහෙමනම් ඉතින් දැන් මේ මතු කරගත්තු තැන් තව ටිකක් මතු කරගන්නයි අපි යන්නේ. ඒකට අපි වෙනත් මාධ්‍යයක් යොදාගත්ත මේ වෙලාවේ ඕගොල්ලොන්ට පෙන්නන්න. ඒ තමයි මේකට දියසායම් ටිකක් එකතු කරගන්න පුළුවන් නේද? දියසායම් නැත්තම් කලබල වෙන්න එපා. පෝස්ටර් කලර්ස් තියනවා නේද? ඔයා ගාව බැනර් පේන්ට් එකක් තියෙන්නත් පුළුවන්. ඕනම වතුරේ දිය කරන පාට වර්ගයක් මේක උඩින් අපිට ආලේප කරන්න පුළුවන්. මෙන්න මේ විදිහට අපි මේකේ පුංචි මතු කිරීම් ටිකක් කරනවා සුදු වර්ණයෙන්. දැන් ඉතින් ඔයගොල්ලෝ කල්පනා කරනවා ඇති මේකට අපි ප්‍රැස්ටල් කූරේ තියෙන සුදු පාටම භාවිතා කරේ නැත්තේ මොකද කියලා. අපිට එහෙම කරන්නත් පුළුවන්. අපි මෙතෙන්දි කල්පනා කරා ගොඩක් හොඳ සුදු වර්ණයක්
දීප්තිමත්ව ඔයගොල්ලොන්ට ලබා දෙන්න. ඒ හින්දා තමයි අපි මෙන්න මේ විදියට දියසායම් වලින් සුදු වර්ණය මෙතනට එකතු කරන්න ඕන කියලා යෝජනා කළේ. දැන් ඉතින් පේනවනේ මෙන්න මේ විදියට තමයි ලස්සනට අපි දියසායම් එකතු කරගත්තේ මේ පැස්ටල් චිත්‍රය උඩ. එතකොට ඉතින් මේක මිශ්‍ර මාධ්‍ය චිත්‍රයක් හැටියටත් හඳුන්වන්න පුළුවන්. පැස්ටල්ම විතරක් නෙවෙයිනේ දියසායනොත් එකතු කරලා. මේ විදියට ඔයාගේ චිත්‍ර නිර්මාණය වෙලා තියෙනවා නම් අපි බලමු තව මොනවද අපිට මේ චිත්‍රය උඩ කරන්න පුළුවන් කියලා. දැන් අපිට පුළුවන් සූරන්න නේද? මේකට ඉතින් ඔයගොල්ලොන්ට ඔය ටූත් පික් එකක් පාවිච්චි කරන්න පුළුවන්. මේක අරගෙන ඔන්න ඔය විදියට අපි අර පසුබිමේ ආලේප කරපු වර්ණවල පොඩි දේවල් ටිකක් සූරලා මතු කරගන්න පුළුවන්. චූටි මල් පොළ නේද? මේ පරිසරයට ගැළපෙන දේවල් මේකේ සූරන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය විදියට අපි දැන් හූර මේකේ ලස්සන දේවල් ටිකක් මතු කරගන්න යන්නේ. දැන් ඉතින් ඔයගොල්ලොන්ටත් මේ විදියට වැඩේ දිගට කරගෙන යන්න පුළුවන් නේද? ලස්සනට එනවා චිත්‍රේ. ඉතින් ඔයගොල්ලෝ මේ චිත්‍රෙට ගොඩාක් සතුටු වෙන්න ඇති. ගොඩක් හොඳින් ඉගෙන ගන්න ඕන මේ දවස්වල. ඉතින් ඔයගොල්ලෝගේ යාළුවන්ටත් චිත්‍ර ඉගෙන ගන්න ඕන අයට මේ චිත්‍ර ෂෙයා කරන්න. බලන්න දැන් ලස්සන චිත්‍රයක් ඇවිල්ලා තියෙනවා. ඒ වගේම ඔයා මේක ඇඳලා ඔයාගේ චිත්‍ර අපිටත් එවන්න. මේ චිත්‍රයට ඔයා කොච්චර කැමතිද කියලා පෙන්වන්න අපිට ලයික් කරන්න. ඒ වගේම ඔයා කමෙන්ට් එකකුත් මේකේ ලියලා තියන්න. ඉතින් ඒ විදියට ගත්තම ඔයා අපිව subscribe කරලා නැත්තම් subscribe කරලා තියන්න. එතනම තියෙන අර පුංචි bell notification එකක් touch කරලා තියන්න. එහෙමනම් ඉතින් ඔයාලගේ ලස්සන බිත්ති සැරසිල්ල දැන් වැඩ ඉවරයි නේද? ඉතින් ලකුණු අපිට හොඳට ගන්න පුළුවන් බිත්ති සැරසිල්ලක්. ඉතින් ටීචර්ටත් ස්තුතිවන්ත වෙමු නේද? අපිට මේ වගේ චිත්‍රයක් ඇඳලා එව්වට. එහෙමනම් ඔන්න ඔයාලට තවත් ලස්සන නිර්මාණයක් අරගෙන අපි ඊළඟ සතියේ එනවා. එතකන් ඔයගොල්ලෝ මොනවද කරන්න ඕනේ? ඔයගොල්ලෝ මේක හොඳට ඇඳලා ඔයාගේ චිත්‍රකලා හැකියාව ගොඩාක් හොඳින් දියුණු කරගන්න ඕන. රටට වැඩදායි නිර්මාණ ශිල්පියෙක් වෙන්න ඕන. අපි චිත්‍ර කරන්නේ සාමාන්‍ය විදියට ලකුණු ගන්නවත් විභාගේ පාස් වෙනවත් නෙවෙයිනේ. නිර්මාණ ශක්තිය අවදි කරගන්න. ඔන්න ඉතින් පාඩම ඉවරයි. අපි ගොඩක් ඉක්මනට ඔයගොල්ලන්ට තව ලස්සන පාඩමක් අරන් එන්නම්. එහෙමනම් ඉතින් ඔයගොල්ලන්ට ජයග්‍රාහී අනාගතයක් ප්‍රාර්ථනා කරනවා.